ආයිබෝවන් කියලා පිළිගන්නවා අපේ YouTube channel එකට ඔයාලා සියලුම දෙනා. අද අපි කතා කරන්නේ CCTV කැමරා හයි කරද්දී අපි වයරින් එකක් සිදු කරනවා. මේ වයරින් එක හරියට සිදු නොකළොත් මොනවද වෙන හානි කියන එක. ඒ වගේම තමයි CCTV කැමරා වල power supply හයි කරද්දී ටෙක්නීෂියන්ලා ලොකු වැරදි කීපයක් කරනවා. ඉතින් ඒ වැරදි කීපයක් මම අද කතා කරනවා. ඒක කරන්න එපා. කරොත් එහෙම DVR එක සහ වයරින් එක සම්පූර්ණයෙන් විනාශ වෙන්න පුළුවන්. ඒ වගේම තමයි CCTV කැමරා වයරින් එකේදී මම අද කතා කරන කාරණා පහක් කරොත් එහෙම ඔයාලා ලොකු හානියක් ඒ පද්ධතියටම සිදු වෙන්න පුළුවන්. ටෙක්නීෂියන්ලා මේ ගැන ලොකු අවධානයක් යොමු කරන්න ඕන. ඒ විතරක් නෙමෙයි මේ CCTV කැමරා හයි කරගන්නව නම් ටෙක්නීෂියන් කෙනෙකුට කියලා කස්ටමර්ස්ලාත් මේ ගැන චුට්ටක් අවධානය යොමු කරන්න ඕන. එතකොට ඔයාගේ කැමරා පද්ධතිය ඉතා සාර්ථක විදිහට වැඩ කරනවා. නිතර දෝෂ ඇති වෙන්නේ නැහැ. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හොඳයි. පළවෙනි එක තමයි CCTV කැමරා වයරින් එක ස්ථීර වයරින් එකක් විදිහට සිදු කරන්න හොඳ නැහැ. ඒ කියන්නේ අපි දන්නවා අපේ ගෙදර විදුලි වයරින් එක සිදු කරනවානේ. ඉලෙක්ට්‍රික් වයරින් එක අපි සිදු කරනවා. එතකොට අපි බිත්ති කඩලා නේද ස්ථීර වයරින් එකක් විදිහට තමයි මේ දේ සිදු කරන්නේ. කන්ඩියුට් දාලා නේද ගේ හදන්න ඉස්සෙල්ලම ප්ලෑන් කරනවා වයරින් එකට. ඊට පස්සේ කපරාදු කරද්දී ඇත්තටම මේ වයරින් එකේ කන්ඩියුට් නේද මේ දේවල් ඔක්කොම වැහිලා තියෙන්නේ. ෆිටින්ස් විතරයි එළියේ තියෙන්නේ. ලයිට් ටික සහ ප්ලග් නැත්නම් ස්විචස් මේ ටික විතරයි එළියේ තියෙන්නේ. අනිත් සම්පූර්ණ වයරින් එක බිත්තිය ඇතුලේ තමයි තියෙන්නේ. මෙන්න මේක හොඳට මතක තියාගන්න. CCTV කැමරා වයරින් එක කියන්නේ ස්ථීර වයරින් එකක් නෙමෙයි. ඒ කියන්නේ දැන් අපි හිතමු ගෙදරක් තියෙනවා. ඒ ගෙදර අලුතෙන් හදාගෙන යනවා. තවම කපරාදු කරලා නැහැ. අපෙන් ගොඩක් කට්ටිය අහන ප්‍රශ්න වලට තමයි මේ උත්තර ගේන වීඩියෝස් වලින්. හරිද? එතකොට මේ අලුතෙන් හදාගෙන යන ගෙදරට CCTV වයරින් එකට අදාළව කන්ඩියුට් දාන්න එපා. එහෙම වුණොත් එහෙම ලොකු ප්‍රශ්න කීපයකට ඔයාලට මුහුණ දෙන්න වෙනවා. මොකද CCTV වයරින් එක කියලා කියන්නේ මේ හයි කරන CCTV කැමරා తాවකාලිකයි. ඇත්තටම මේවා වෙනස් වෙනවා. එක එක තැන් වලට හයි කරනවා. ඉතින් මම නිකන් කියන්නම් උදාහරණයක් විදිහට ඔයා ෂොප් එකක් කරනවා කියලා හිතන්නකෝ. ඉතින් කැෂියර් එකට හයි කරනවා කැමරාවක්. සමහරක් වෙලාවට මේ කැෂියර් එකට හයි කරන කැමරාව තියෙන ස්ථානෙට නෙමෙයි යම් තා කාලෙකදී ඔයාලට සිදුවන මේ කැෂියර් එක වෙනත් ස්ථානකින් තියන්න. එතකොට අර කැමරාවට මොකද වෙන්නේ? ඒ කැමරාව తాවකාලික වයරින් එකක් විදිහට කේසින් පාවිච්චි කරලා දාලා තිබුණොත් අපිට පුළුවන් ඒක ඉවත් කරලා ඒ වයරින් එකම අනිත් පැත්තට ඇදලා ගන්න. එතකොට ඉලෙක්ට්‍රිකල් වයරින් එක කියලා කියන්නේ ඒක ස්ථිරයි. ඒ ලයිට් ඒ විදිහටම තමයි එන්න ඕන. නේද? ෆෑන් එක එන්න ඕන ඒ ස්ථානෙටමයි. ඒවා ස්ථිරවම අපි වයරින් කරන එක. නමුත් CCTV කැමරා වලට ගෙදරක් හදන්න ඉස්සෙල්ලා කන්ඩියුට් බස්සලා ඒවට කේබල් ඇදලා ඉවර වෙලා කවදාවත් CCTV කැමරා හයි කරන්න එපා. එහෙම හයි කරපු තැන් කීපයක් අපිට මුණ ගැහිලා තියෙනවා අපි සර්විසස් දෙද්දී. ඉතින් ගොඩාක් දේවල් පස්සේ වෙනස් වෙනවා. ඒ කිසිම දෙයක් අපිට වෙනස් කරගන්න බෑ. වෙනෙන්ම ලයින් අදින්න වෙනවා. අපරාධ වියදම නේද? ඒ විතරක් නෙමෙයි. මේ CCTV කැමරා කේබල්ස් අවුරුදු 5ක් විතර යද්දී දිරන්න පුළුවන්. පුල් කොප දැම්මත් දිරන්න හැකියාවක් තියෙනවා. ඉතින් අර අපේ ඉලෙක්ට්‍රිකල් වලට පාවිච්චි කරන කේබල්ස් වගේ හොඳ ඝනකමක් නැහැ මේ කේබල්ස් වල නේද? ඒවා සිග්නල් හුවමාරු වෙන්නේ. ඒකට අදාළව තමයි ඒවා හදලා තියෙන්නේ. ඉතින් TT කේබල්ස් එහෙම අපි ගෙදර වයරින් කරද්දී පාවිච්චි කරන්නේ නැහැ නේ. ඉතින් ඒවට වෙනෙන්ම කේබල්ස් තියෙනවා. ඉතින් ඒවා තමයි අපි ඒකට යූස් කරන්නේ. ඒතකොට CCTV කැමරාවට අපි යූස් කරන්නේ TT කේබල්ස්. එතකොට මේ අපි වයරින් එකට පාවිච්චි කරන බඩු ඇත්තටම අවුරුදු 5ක් උපරිම අවුරුදු 6ක් 7ක් විතර තියෙයි. ඊට පස්සේ ඒවා විනාශ වෙන්න පුළුවන්. ඒ නිසා කිසිම වෙලාවක CCTV කැමරා වයරින් එක ස්ථිර විදිහට වයරින් කරන්න ප්ලෑන් කරන්න එපා. తాවකාලික විදිහට කේසින් ගහලා ගේ ඇතුළේ ඒ විදිහට වැඩේ කරන්න පුළුවන්. ඒ විදිහට වැඩේ කරද්දී අලුතින් රිපෙයාරින් එනවා. එතකොට ඒ රිපෙයාරින් කරන ටෙක්නීෂියන්ට හරිම පහසුයි නේද? කේබල්ස් මාරු කරනවා නම් ඒ දේවල් ඉතා ලේසියෙන් සිදු කරගන්න හැකියාවක් තියෙනවා. හැබැයි මේ කැමරා ප්‍රමාණය වැඩි වෙනවා නැත්නම් කැමරා ප්‍රමාණය අඩු වෙනවා ස්ථාන වෙනස් වෙනවා මේ කිසිම දෙයක් සිදු කරගන්න හම්බෙන්නේ නැහැ. අපි බිත්ති ඇතුලෙන් කන්ඩියුට් දාලා කේබල්ස් ඇදලා මේ දේවල් වයරින් කරලා තිබුණොත්. එහෙනම් අංක එක තමයි CCTV කැමරා කියන්නේ ස්ථිර වයරින් එකක් විදිහට අපි වයරින් කරන්න කල්තිය ප්ලෑන් කරලා බිත්ති ඇතුලෙන් කන්ඩියුට් දාලා වයර් ඇදලා වැඩේ කරන්නේ නැහැ. මේක බිත්ති වලින් පිට කේසින් පාවිච්චි කරලා කන්ඩියුට් පාවිච්චි කරලා තමයි සිදු කරන්නේ.
හරි. එහෙනම් අපි යමු දෙවෙනි කාරණාවට. දෙවෙනි කාරණාව තමයි අපි වයරින් එකක් සිදු කරද්දී පාවිච්චි කරන ද්‍රව්‍ය. කන්ඩියුට් පාවිච්චි කරනවා නේද? කන්ඩියුට් එතකොට PVC එහෙම නැත්නම් කේසින් අපි කරනවා. ඉතින් මේ කේසින් සහ කන්ඩියුට් මේ PVC ඒ අදාළ විදිහට තමයි ඒ අදාළ වයරින් එක යන ස්වභාවය බලලා තමයි දාන්න ඕන. ඉතින් මේ දේවල් හරියට දැම්මේ නැත්නම් ඒ ලොකු ගැටලුවට මුහුණ දෙන්න වෙනවා. අපි බලමු මොනවද ගැටලු කියලා කොහොමද දාන්නේ කියලා. අපි හිතමු මෙහෙම. අපි කේසින් දානවා තෙමෙන තැනකට. ඒ කියන්නේ ඔයාලා ගෙදරින් පිට අපි හිතමු ගේට් එක ගාවට කියලා ඒක දානවා. අපි හිතමු බිත්තියට ගහලා අරන් යනවා. එතකොට කේසින් එක කියලා කියන්නේ ඒකට වතුර යන්න පුළුවන්. ඒව ගම් දාලා අලවන්නේ නැහැනේ. නේද? බෙන්ඩ් නැහැ. ෂොකට් නැහැ. ඒව මොකුත් නැහැ. ඒ නැමෙන තැන් වල අනිවාර්යයෙන් මේව ඇතුලින් වතුර ගිහිල්ලා මේ වයර් දිරන්න පුළුවන්. කේසින් දාන්නේ ගෙවල් ඇතුලේ නේද? කපරාදු කරලා තියෙනවා නම් බිත්ති ෆුල් ෆිනිෂින් විදිහට කපරාදු කරලා තියෙනවා නම් අපි කන්ඩියුට් දාන්නේ නැහැ. ඉතින් ඒ වගේ ස්ථානවලට අපි කේසින් තමයි දාන්නේ. එතකොට ගොඩක් නීට් එකට ක්ලීන් එකට ලස්සනට අපිට බලා ගන්න පුළුවන් ඒ වයරින් එක ගේ ඇතුලේ වයරින් එක. එතකොට මේවා එළියට හයි කරොත් එහෙම තත්ත්වය භයානක වෙනවා. ඊගාව එක තමයි කන්ඩියුට්. කන්ඩියුට් අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරනවා ගේ ඇතුළට පාවිච්චි කරන ස්ථාන තියෙන සිවිලෙම උඩින් වගේ යනවා නම් පේන්න මේව දාන්නේ නැහැ. පේන්න දාන්නේ නැහැ. කැතයි දැම්මොත් එහෙම කන්ඩියුට් පේන්න තිබුණොත් වයරින් එකේදී කැතයි. හරිද? කේසින් කිසි ප්‍රශ්නයක් නැහැ. එතකොට සිවිලෙම ඇතුලෙන් වගේ යනවා නම් අපි කන්ඩියුට් පාවිච්චි කරනවා. මොකද කේසින් ගොඩක් ගණන් කන්ඩියුට් වලට සාපේක්ෂව. ඊගාව එක තමයි PVC. PVC අපි අනිවාර්යයෙන්ම දාන්න ඕන පොළොව යටින් යනවනම්. තේරෙනවද? පොළොව යටින් යනවනම්. මොකද මේ කන්ඩියුට් එක දිරන්න පුළුවන් කාලයක් යද්දි. මොකද කොන්ක්‍රීට් එකක් දැම්ම පස්සේ අපි ඒවා වෙනස් කරන්න බැහැනේ. ඒවා ගලව රීප්ලේස් කරන්න බෑ. එතකොට අපි PVC කියලා කියන්නේ ඔයාලා දන්නවා ඔයාලා වතුර පාවිච්චි කරනවා නම් නේද? වෝටර් බෝඩ් එකෙන් ඒකට දාලා තියෙන පයිප් මොනවද? ඒවට කියන්නේ PVC කියලා. කන්ඩියුට් එකට වඩා ගොඩක් ඝනකමයි ඒක මිශ්‍රණය රබර් මිශ්‍රණයකුත් පොඩ්ඩක් වැඩි ඒ ප්ලාස්ටික් ගතිය තිබුණාට. ඉතින් කන්ඩියුට් එක පැලෙනවා අරග ගොඩක් වෙලාවට ලොකු බරක් දෙන්න ඕන PVC බටයක් පැලෙන්න සහ කඩා ගන්න. ඉතින් ඒ නිසා PVC අනිවාර්යෙන් පොළොව යටට දානවා නම් දාන්න ඕන කන්ඩියුට් දාන්න එපා. ඊගාක තමයි මේ PVC දාද්දි මේවල බෙන්ඩ් සොකට් නේද? මෙන්න මේ දේවල් හොඳට PVC ගම් එකක් දාලා අලවන්න අමතක කරන්න එපා. මොකද පොළොව යට කියන්නේ හැමතිස්සෙම වහිනවා, තෙමෙනවා නේද? පොළොවට උරා ගන්නවා. ඉතින් ජලය ලීක් වෙලා මේ වයරින් එකට හානියක් නොවෙන්න අනිවාර්යෙන්ම වතුර ගියොත් තමයි හානියක් වෙන්නේ. PVC ඒවා හොඳට ගම් දාලා අලවන්න ඕන වතුර නොවෙන්න. මොනවලද ගම් දාලා අලවන්නේ? මේ බෙන්ඩ් සොකට් ඒ සම්බන්ධ වෙන ස්ථානවල. ඒ වගේම තමයි කන්ඩියුට්. කන්ඩියුට් අපි ගොඩක් වෙලාවට එළියටනේ පාවිච්චි කරන්නේ. එළියට පාවිච්චි කරනවා. I think කන්ඩියුට් වලට වඩා හොඳයි PVC දානවා නම් එළියට ගාන වැඩි නිසා තමයි කන්ඩියුට් අපි පාවිච්චි කරන්නේ. කන්ඩියුට් එකට වඩා PVC දානවා නම් දීර්ඝ කාලයක් මේ වයරින් එක ආරක්ෂා වෙන්න ඉඩ කඩ වැඩි. දානවා නම් හොඳයි. වියදම අධික නිසා අපි කන්ඩියුට් පාවිච්චි කරනවා. ඉතින් මේ කන්ඩියුට් පාවිච්චි කරද්දිනුත් මේවල තියෙනවා බෙන්ඩ් සොකට් තියෙනවා. මේ ඔක්කොම එළියේ ස්ථානයේ තියෙන ඒ වයරින් එකේදී ගම් දාලා අලවන්න ඕන. PVC ගම් පාවිච්චි කරලා ඒ පයිප් අලවන ගම් පාවිච්චි කරලා අනිවාර්යෙන්ම අලවන්න ඕන. එහෙම නැතුනොත් මේක ඇතුළට වතුර ගිහිල්ලා ලොකු ගැටලු ටිකක් ඇති වෙන්න පුළුවන්. මේ වයරින් එක කාලයක් යද්දී දිරන්න පුළුවන්. පොඩි පළුදු වීමක් තිබුණොත් මේ කේබල්ස් වල ඉතා ඉක්මනින් මේක පැතිරෙනවා. ජලය මේකට කාන්දු වුණොත්. ඒ හින්දා අනිවාර්යෙන්ම මේ කියපු දේ ඔලුවට ගන්න ඕන. තුන්වෙනි කාරණාව තමයි කේබල් ජොයින්ට් කිරීම. ඉතින් අලුතෙන් වයරින් එකක් කරනවා නම් ඇත්තටම අපි අලුතින් මේ වයරින් එක කරන්නේ. එතකොට කේබල් හරි නියමිත ප්‍රමාණයට දුර මැනලානේ කපන්නේ. එතකොට මේවා ජොයින් කරන්න කිසිම අවශ්‍යතාවයක් නැහැ. ජොයින් කරන්න අපිට වෙන්නේ සමහරක් වෙලාවට ස්ථානයක් තියෙනවා. ඒ ස්ථානේ ඉඳලා කැමරාව වෙනස් කරනවා අපි. එතකොට එතන කේබල් එක දිග මදි වෙන්න පුළුවන්. ඒ වගේ අවස්ථාවකට තමයි ජොයින් කරන්නේ. කවුරු හරි කෙනෙක් අලුතෙන් වයරින් කරද්දී ජොයින්ට් එකක් දානවා නම් වෘත්තීයමය නිපුණත්වය ඉතාමත් අඩුයි. මොකද එයාට හරියට ඒවා මැනගන්න බෑ නේද? කිසිම වෙලාවක කස්ටමර්ස්ලාට කියන්නේ මේ ජොයින්ට් නම් දාන්න දෙන්න එපා. ජොයින්ට් එකක් දැම්මත් අවුලක් නැහැ කියන්න පුළුවන් අපට. තෙමින් නැති ස්ථානවලට ගේ ඇතුලේ වගේ තියෙනවා නම් මේ වයරින් එක. හැබැයි එළියට යන වයරින් එකකදී තෙමෙන ස්ථානයකට නම් කිසිම වෙලාවක දාන්න එපා ජොයින්ට් එකක්. පවර් ජොයින්ට් එකක් හෝ සිග්නල් ජොයින්ට් එකක්. ඒ කියන්නේ 3C2V කේබල් එක ජොයින් කරන්නත් එපා. ඒ වගේම පවර් කේබල් එක ජොයින් දාන්න දෙන්නත් එපා. ඉතින් මේ දේවල් හරියට ප්ලෑන් කරලා හරියට මැනලා
නේද? වයරින් එක අදාළ කේබල් වල දුර ප්‍රමාණය බලලා තමයි මේ කේබල් කට් කරන්න ඕනේ මේ ස්ථානවලින්. ගොඩක් වෙලාවට අපේ ටෙක්නීෂියන්ලා දන්නවා හැමෝම කරන්නේ පොඩ්ඩක් වැඩිපුර කේබල් එක තියලා තමයි කට් කරන්නේ. ඉතින් එහෙම වෙන්න ඕන. හැබැයි ඊට වඩා අඩුවෙන් තියලා පස්සේ ඒවා ජොයින් කරන්න බලාගෙන වයරින් කරනවා නම් ඒ පුද්ගලයාට CCTV කැමරා වයරින් කරන්න නිපුණත්වයක් නැහැ කියලා තමයි ඒකෙන් අපිට පේන්නේ. ඒ නිසා අලුතෙන් හයි කරන කිසිම සිස්ටම් එකකට CCTV කැමරා සිස්ටම් එකකට වයරින් කරද්දී ජොයින්ට් දාන්න බෑ. එහෙනම් අපි යමු තුන්වෙනි කාරණාවට. තුන්වෙනි කාරණාව තමයි වයරින් එක ඉවර වෙලා අපි පවර් සප්ලයි හයි කරනවා. ඉතින් මං ගාව පවර් සප්ලයි එකක් තියෙනවා. මේ බලන්න. අපි පවර් සප්ලයි එක හයි කරන්න ඕන. දැන් මේ පැත්ත තමයි අපි බිත්තියට හයි කරන්නේ. මේ පැත්ත තමයි බිත්තියට හේතු වෙන්නේ. අපි මේ පැත්තෙන් මේ ඇන තුනක් දාලා අපිට නැත්නම් ඇන දෙකක් දාලා අපිට බිත්තියට සම්බන්ධ කරන්න පුළුවන්. දැන් මේ අතර තමයි මේ පවර් සප්ලයි එක හයි කරන්නේ. කිසිම වෙලාවක බලන්න මේ පැත්ත මෙන්න මේ හරියෙන් තමයි මේ කේබල්ස් යන්නේ. එතකොට මේක මේ අතට හයි කරොත් මොකද වෙන්නේ? වහිද්දී වතුර පිරෙනවා. හරිද? එතකොට පවර් සප්ලයි පිච්චෙනවා BNC සහ කරන්ට් එක ගිහිල්ලා DVR එකටත් කරන්ට් එක යන්න පුළුවන් ලොකු ප්‍රශ්නයක් වෙනවා. මේ අතට හයි කරොත් එහෙම මේ අතට හයි කරොත් හිරිපොද වැටෙන්න පුළුවන්. මේ වහින්නේ නැණි කෙලින්ම වැහි බිඳු වැටෙන්නේ කෙලින්ද? නෑ ඇන්ගල් එකට තමයි එන්නේ. හුලගත් එක්ක නේද? ඒ වගේ අවස්ථාවක මේක ඇතුළට හිරිපොද යන්න පුළුවන්. ඒත් ගිහිල්ලා මේක ඇතුළට ටිකෙන් ටික වතුර ගිහිල්ලා මේක සවුත් වෙන්න පුළුවන්, පිච් වෙන්න පුළුවන්. ඒකෙන් DVR එකට සහ පවර් ලයින් එකට හානි සිදු වෙන්න පුළුවන්. ස්ටෑන්ඩඩ් විදිහට පවර් සප්ලයි එකක් අපි මේ අතර තමයි හයි කරන්නේ. හරිද? ලස්සනක් තියෙනවා. ඒක ප්‍රොෆෙෂනල් විදිහට හයි කරපු කෙනෙක් කියලා අපිට පේනවා. මොකද මේකේ අකුරු ටික තියෙන්නේ මේ අතට. මේ අතට එහෙම හයි කරන්න එපා. එළියට නම් කොහොමත් හයි කරන්න එපා. මේ විදිහට හැර කිසිම ආකාරයකට එහෙම වුණොත් එහෙම මේක ඇතුළට වතුර ගිහිල්ලා සවුත් වෙන්න පුළුවන්. හරිනේ? ඒක තමයි හතරවෙනි කාරණාව. එහෙනම් අපි පස්වෙනි කාරණාව ගැන කතා කරමු. පස්වෙනි කාරණාව තමයි මේ පවර් සප්ලයි එකම තමයි. මේ පවර් සප්ලයි එක ඇතුලේ මේ පියන ඇරලා බැලුවොත් එහෙම ඔයාලට පේනවා මෙන්න මේ ස්ථානේ කොළ පාට ක්ලිප් එකක් තියෙනවා. ඉතින් මේ ක්ලිප් එක ඇතුළට තමයි අපි පවර් කේබල් සම්බන්ධ කරන්නේ. මේකට අපි සම්බන්ධ කරන්නේ DC නෙමෙයි AC පවර් එක එන නිව්ට්‍රල් එක සහ පේස් එක තමයි අපි සම්බන්ධ කරන්නේ. එතකොට මේ කොළ පාට කෑල්ලේ දැන් ඔයාලට පේනවා ස්ක්‍රීන් එකේ මේ කොළ පාට කෑල්ලේ තියෙනවා ඇන දෙකක්. මේ ඇන දෙක බුරු කරන් පස්සේ මෙතනින් අපිට කේබල් එක ඇතුළට දාගන්න පුළුවන්. ඊට පස්සේ අනිවාර්යයෙන්ම අපි මේ ඇන තද කරන්න ඕන. තද කරන් පස්සේ මේ ඇන තද වෙන නිසා මේව නැවත එළියට එන්නේ නැහැ. ඉතින් ඔන්න බලන්න ඉමේජ් එකක් තියෙනවා. මේ ඉමේජ් එකේ හයි කරලා තියෙනවා කේබල් එකක්. හැබැයි තව කේබල් එකක් ගැලවිලා තියෙනවා. පේනවනේ? ඉතින් මෙන්න මේ විදිහට ගැලවෙන්න නම් බෑ. මේ විදිහට ගැලවුණොත් මේ ළඟ තියෙනවා BNC එක. එතකොට මේ BNC එකට කරන්ට් එක යන්න බැරිද ගෑවුනොත්? ඒක යකඩ යන්න පුළුවන්. ගිහිල්ලා DVR එකට කරන්ට් එක කියලා DVR එකත් පිච්චිලා ලොකු ප්‍රශ්න ටිකක් ඇති වෙන්න පුළුවන්. එතකොට මේ විදිහට කේබල් එක ගැලවෙන්නේ ඇයි? මේක හරියට තද කරලා නැති නිසා. අනිවාර්යයෙන්ම මේ ඇන හොඳට තද කරන්න ඕන. ඊට පස්සේ ඔයාලට අවිශ්වාස නම් චුට්ටක් ඇදලත් බලන්න ගැලවෙනවද කියලා. ඊට පස්සේ තමයි පවර් එක දෙන්න ඕන. මොකද අපිට සමහරක් වෙලාවට රැවටෙනවා මේක තද වුණා කියලා බලද්දි නිකම්ම එනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම මේක හයි කරලා චුට්ටක් ඇදලා බලන්න මේක ඇදෙනවද කියලා. ඇදෙනවා නම් නැවතත් බුරු කරලා හොඳට තද කරන්න. මොකද මේක ඇතුලේ ඉන්නේ කරන්ට් එක නිසා. මේ කේබල් එකක් ගෑවුනොත් BNC එකක DVR එකට කරන්ට් එක යනවා සිග්නල් කේබල් එක හරහා. ඒක ලොකු විනාශයක් වෙනවා. අනිවාර්යෙන්ම සමහරට DVR පිච්චෙන්න පුළුවන්. ඒ හරිය තියෙනවා නම් කැබින් එකට මේක සම්බන්ධ කරලා කැබින් එකට කරන්ට් එක එන්න පුළුවන්. ඒක අල්ලපු ගමන් ඒක අල්ලන කෙනාට ඒක වදින්න පුළුවන්. ලොකු අනතුරු කීපයක් සිදු වෙන්න පුළුවන්. ඒ වගේම කැමරාව යකඩ කැමරාවක් නේද? යකඩ ලෝහකින් හදලා තියෙන්නේ. කැමරාවට කරන්ට් එක යන්න පුළුවන්. අයි DVR එක හරහා නේද? I think කැමරාවට කරන්ට් එක යන්න ඕන DC කරන්ට් එක. හැබැයි AC කරන්ට් එකක් යන්නේ කැමරාවත් පිච්චෙනවා. ඒක අල්ලන හැමෝමත් නේද? ඒ හැමෝටමත් කරන්ට් එක වදිනවා. ලොකු හානියක් සිදු වෙන්න පුළුවන්. ඒ නිසා මේක නම් හරිම බරපතල කාර්යයක්. ජීවිතයක් වුණත් විනාශ වෙන්න හැකියාවක් තියෙනවා. ඒ නිසා මේ කේබල් දෙක හයි කරද්දී BNC වල ගෑවෙන්නේ නැති වෙන්න හයි කරන්න ඕන. විශේෂයෙන්ම කේබල් එක ගැලවෙන එක ගැන වැඩි අවධානයක් යොමු කරන්න ඕන. ඊගාව එකත් මේ කේබල් එකට සම්බන්ධ කරන එකම තමයි. මේ කේබල් එකට සම්බන්ධ කරද්දී දැන් ඔයාලට ඔන්න ඉමේජ් දෙකක් එනවා.
මේ ඉමේජ් දෙකේ හරියක සලකුණක් තියෙනවා ඔයාලට පේනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි සම්බන්ධ කරන්න ඕන. දැන් ඔයාලට මේ හරියක සලකුණක් තියෙන බලන්න ඒ ඉමේජ් එක දිහා මේ ෂොකට් එකට මේක හයි කරලා තියෙනවා. ඇතුළට කෙඳි ටික නැත්නම් වයර් සුද්ධ කරපු ටික ඇතුළට ගිහිල්ලා තියෙනවා. කිසිම කේබල් එකක් එළියට පේන්නේ නැහැ. පේන්නේ නැහැ නේ. ඒතර මේ කතරයක් තියෙන සලකුණක් තියෙනවනේ මෙන්න මේ ඉමේජ් එකේ. එතකොට ඒ ඉමේජ් එක දිහා බලන්න මේ විදිහට හයි කරන්න එපා. මේ බලන්න මේක හයි කරලා තියෙද්දි මේක එළියට කේබල් පේනවා. පේනව නේද? කේබල් පේනවා. එතකොට ගොඩක් වෙලාවට මේ කේබල් දෙක මේ අපි BNC දාලා වයර් ගොඩක් තියෙනවා. ඉතින් එහෙට මෙහෙට වෙනවා මේක. මේ දෙක ගෑවෙන්න පුළුවන්. ඊට අමතරව BNC එකත් යකඩනේ. මේක ගෑවුනොත් එහෙම අර ගැලවුණා හා සමාන වැඩක් ආයෙ සිදු වෙනවා මේ බොක්ස් එක ඇතුලේ. ඉතින් ඒ නිසා මේ හරියට සලකුණක් තියෙන මේ ඉමේජ් එක විදිහට මේක හයි කරන්න ඕනේ. චුට්ටක් සුද්ධ කරන්න. සුද්ධ කරලා කේබල් ඇතුළට දාලා ඇන තද කරන්න ඕන. ගොඩක් වෙලාවට ගොඩක් සුද්ධ වෙලා තියෙනවා. ඒක ඇතුළට දාද්දී එනවනම් ඇනේ තද කරන්න එපා. අය අරගෙන වැඩි ටික කපලා ඇතුළට දාන්න. ඉතින් මේක ඇතුළට දැම්මන් පස්සේ කොහෙවත් පේන්න බෑ කේබල්ස්. පේන්න පුළුවන් ඒ කේබල් එකේ ප්ලාස්ටික් එකත් එක්ක සාමාන්‍යයෙන් අපිට පේන නිල් පාට කොළ පාට කේබල් එක විතර. හැබැයි ඒක සුද්ධ වෙලා තියෙන කිසිම දෙයක් පේන්න බෑ මේකට හයි කරන් පස්සේ. එතකොට අපිට මේක බය නැතුව ගලවන්නත් පුළුවන් අපේ ගෑවෙන්නේ නැති නිසා. ඉතින් ඒ කාරණාව තමයි පස්වෙනි කාරණාව. මම මේ කතා කරේ අපි CCTV කැමරා සේල්ස් කරනවා. ඊට අමතරව කම්පැනිස් වලට අපි සර්විසස් ලබා දෙනවා. සමහරක් වෙලාවට වෙන කට්ටිය හයි කරපු CCTV කැමරා සිස්ටම් හයි කරලා තියෙන ආයතන වලට අපි සර්විසස් දෙනවා. ඉතින් අපි එතනදී දැකපු ටෙක්නීෂියන්ලා කරපු වැරදි කීපයක් තමයි මම මේ අරන් ආවේ. තවත් දේවල් ටිකක් කිව්වොත් එහම ආයතන දෙකක වගේ මේ ප්‍රශ්න නිසා කැමරා පද්ධති විනාශ වෙලක් තියෙනවා. ඉතින් ඒවට මුල හොයාගෙන යද්දී මෙන්න මේ වගේ පවර් සප්ලයි එකේ කේබල්ස් වල ගැටලු තමයි ඇවිල්ලා තියෙන්නේ. ඒ වගේම සමහරක් වයරින් තියෙනවා පොළොව යට දාලා තියෙනවා කන්ඩියුට්. ඒවා දිරලා තියෙනවා. ඒවා දිරලා වතුර ගිහිලා කේබල්ස් ගන්නම දෙයක් නැහැ. ඔක්කොම ඩැමේජ් වෙලා. ඉතින් මෙන්න මේ අත්දැකීම් එක තමයි මම මේ වීඩියෝ එක අරන් ආවේ. මතක් කරන්න ඕන ඔයාලා හැමෝටම අපිව තවමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යෙන්ම අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වගේ හොඳ වීඩියෝස් ඔයා ගාවටම ගෙන ගන්න ඕන නම් අපේ පල්ලෙහා තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරලා තිබුණොත් වීඩියෝ එකක් දාපු ෂණින් ඔයාලට නොටිෆිකේෂන් එකක් ගෙන්න ගන්නත් පුළුවන්. ඒ වගේම තමයි මේ වගේ වැදගත් වීඩියෝස් ඔයාගේ යාළුවන්ට ෂෙයා කරන්න අමතක කරන්න එපා. හොඳයි. අපි එහෙනම් මෙන්න මේ විදිහට අද වීඩියෝ එකකින් සමුගන්නවා. තවත් වීඩියෝ එකකින් ඉදිරියේදී හමු වෙන බලාපොරොත්තු ඇතුව අදට මම ඔබෙන් සමුගන්නවා. ඔයාලා ඔක්කොටම සුබ දවසක්. ආයුබෝවන්. CCTV කැමරා සවිකිරීමේ පුහුණුව නොමිලේම ලබා ගන්න අපගේ NCS YouTube නාලිකාව දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. CCTV පුහුණුව නොමිලේ ලබන්නට ලංකාවේ එකම YouTube නාලිකාව අප NCS YouTube නාලිකාව බව අභිමානයෙන් යුතුව සිහිපත් කරන්නෙමු.